අද වීඩියෝ එකෙන් මං ඕගොල්ලොන්ට අරන් ඇවිල්ලා තියෙන්නේ ගිව් අවේ වීඩියෝ එකක්. ගිව් අවේ එකක් කියන්නේ දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් දැන් මං ඕගොල්ලොන්ට ඒක කියලා දෙන්නම්. මං මේ කියලා දෙන්නේ දන්නේ නැති කට්ටියට. ගිව් අවේ එකක් කිව්වේ දැන් මගේ channel එකට සබ්ස්ක්‍රයිබ්ලා 1000 කම්ප්ලීට් වුණා. ජුනි 15 තමා සබ්ස්ක්‍රයිබ්ලා 1000 කම්ප්ලීට් වුණේ. අද ජුනි 16 මං මේ වීඩියෝ එක රෙකෝඩ් කරද්දි ජුනි 16. ඉතින් මේ මං ඕගොල්ලොන්ට හිතුවා මේ ගිව් අවේ එකක් දෙන්න. ගිව් අවේ එකක් කියන්නේ සබ්ස්ක්‍රයිබ් 1000ක් ලැබුණු සතුටට මං දෙනවා ඕගොල්ලොන්ට තෑග්ගක්, ගිෆ්ට් එකක්. අන්න ඒකකට තමයි ගිව් අවේ එකක් කියන්නේ. හරි. දැන් ඕගොල්ලෝ බලනවා ඉතින් කොහොමද මේ ගිව් අවේ එකේ විනර්ව තෝරන්නේ කියලා. මං හිතුවා මේ විනර්ව වෙනස් විදියකට තෝරන්න. තෝරද්දි මේ මං දානවා චැනල් එකට වීඩියෝ එකක්. සාමාන්‍යයෙන් දවස් පහක් දෙනවා ඕගොල්ලෝ මේ කාලේ ගිව් අවේ එකට රෙජිස්ටර් වෙන්න. හරිද? මං වීඩියෝ එකක් දානවා චැනල් එකට. චැනල් එකට වීඩියෝ එකක් දාන්න කලින් මං පෝස්ට් එකක් දානවා මෙන්න මේ වෙලාවට තමයි චැනල් එකට වීඩියෝ එක දාන්නේ කියලා. ඕගොල්ලෝ ඒ වෙලාව බලාගෙන හරියට මේ වීඩියෝ එක බලලා ඕගොල්ලන්ට ඕගොල්ලොන්ගේ නමයි ඊට පස්සේ ඕගොල්ලොන්ගේ ෆෝන් නම්බර් එකයි ඇඩ්‍රස් එකයි ඕගොල්ලොන්ට කමෙන්ට් එකක් දාන්න තමයි තියෙන්නේ. මේ වීඩියෝ එකට දෙමේ මේ වීඩියෝ එකට දාන්න එපා. මං දානවා මේ වීඩියෝ එකෙන් පස්සේ තව වීඩියෝ එකක්. ජුනි 18 වගේ දායි. දානවා මේ වෝල් පේපර් එකක් දාන වීඩියෝ එක. අන්න ඒ වීඩියෝ එක බලලා ඔයගොල්ලෝ ඒ වීඩියෝ එක සම්පූර්ණයෙන් බලලා ලයික් එකක් දාලා මේ කමෙන්ට් එකක් දාන්න ඔයගොල්ලෝගේ නමයි ෆෝන් නම්බර් එකයි ඇඩ්‍රස් එකයි. ඊට පස්සේ මං මේ ඒකට රිප්ලයි කරනවා. ඔයා දැම්ම කමෙන්ට් එක දාපු වෙලාව ඔයා ඉස්සරින්ම දැම්මොත් ඔයාට මං අංක 1 දෙනවා. දෙවෙනියට දැම්මොත් 2 දෙනවා. එහෙම එහෙම දැන් 100ක් මේ කමෙන්ට් කරා කියලා හිතන්නකෝ. එතකොට මං නම්බර් 100ක් ඒ 100 දෙනාට දෙනවා. ඊට පස්සේ Google එකේ තියෙනවා give away winner තෝරන මේ සයිට් එක Google එකෙම දීලා. අන්න එන්නේ සයිට් එකට ගිහිල්ලා මං එකේ ඉඳලා 100ට අංකෙ දුන්නාම ස්පින් වීල් එකක් කැරකිලා මේ ඒ අංකෙ මේ අංකයක් දෙනවා අපිට. ඒ අංකෙ තමා මේ වින් කරන්නේ. මං ඕගොල්ලන්ට අංකයක් දෙනවා. අංකයක් දෙනවා කියන්නේ ඔයාලා ඉස්සරින්ම කමෙන්ට් එක දැම්මොත් ඔයා අංක 1. ඒ විදිහට කමෙන්ට් දාන පිළිවෙලට මං ඕගොල්ලන්ට අංකෙ රිප්ලයි කරනවා. රිප්ලයි කරාට පස්සේ මං Google එකට ගිහිල්ලා විනර් නම්බර් ටික දුන්නාට පස්සේ Google එකෙන් ඒ සිලෙක්ට් කරන නම්බර් එක දැන් කියමුකෝ 97 කියලා. මං නම්බර් 100ක් දැම්මා 97. 97 කියන එක්කෙනාගේ WhatsApp number එකට මං මැසේජ් එකක් දාලා මේ එයාට මං මේක දෙනවා. දැන් ඕගොල්ලෝ බලනවා ඇති මොකද්ද මං මේ ගිව් අවේ එකේ දෙන ගිෆ්ට් එක කියලා. ඕගොල්ලන්ට මතක ඇති මං තෙමු එකෙන් මේ ප්‍රී ඕඩර් ගත්තා. ප්‍රී ඕඩර් ගද්දි මං අන්බොක්සිං කරා මේ මිනි පෑන් එක. අන්න ඒ මිනි පෑන් එක දෙන්න කියලා මං හිතුවා මොකද මේ මට ඒක ෆ්‍රී හම්බුනේ. ඕගොල්ලන්ටත් ඉතින් ඒක ෆ්‍රී ගන්න පුළුවන්. කරන්න තියෙන්නේ මං ඊළඟට දාන වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න තමයි. කමෙන්ට් එකට දාන්න ඕනේ ආයෙත් මතක් කරනවා ඔයාගේ නමයි ෆෝන් නම්බර් එකයි ඇඩ්‍රස් එකයි. ඊට පස්සේ මං රිප්ලයි එකක් කරනවා. රිප්ලයි එකක් කරනකම් බලාගෙන ඉන්න. ඊට පස්සේ ඔයාගේ අංකය ඔයා මතක තියාගන්න. ඊට පස්සේ මං විනර් තෝරනවා. තෝරලා ඊට පස්සේ මං ඕගොල්ලන්ගේ ගෙදරටම ඒ මිනි පෑන් එක ඩෙලිවර් කරනවා. එහෙනම් ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා ෂෙයා කරන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරපු නැති එක්කෙනෙක් නැත්තම් ඔයගොල්ලන්ට විනර් තෝරන වීඩියෝ එකත් මේ මග හැරෙන්න පුළුවන්. හරි ඉතින් යාළුවෝ ඔය විදිහට තමයි අද වීඩියෝ එක ඉවර වෙන්නේ. එහෙනම් ඉතින් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.